සුබ දවසක් වේවා ඔයාලා හැමෝටම වෙනද වගේම අදත් ඔයාලා හැමෝම ලස්සන විස්කම් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා මුලින්ම කියන්න කැමතියි ඔයාලා තවම මාව subscribe කරලා නැත්නම් subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න ඒ වගේම all කියන button එක දාලා තියාගන්න මම දාන හැම video එකක්ම ඔයගලන්ට ඒ වෙලාවෙන් බලන්න පුළුවන් මම අද හිතුවා ඔයගලන්ට චොකලට් සිරප් හදාගන්නේ කොහොමද කියලා කියලා දෙන්න මොකද චොකලට් සිරප් එක ගොඩාක් අපිට මිල්ක් ෂේක් හදනකොට ඒ වගේ ඩෙසර්ට් වලට ගොඩාක් වෙලාවට ඕන වෙනවා. අපි බලමු කොහොමද හදාගන්නේ අපිට මොනවාද ඕන වෙන ද්‍රව්‍ය කියලා. අපිට ඕන වෙනවා වතුර මිලිලීටර් 250යි සීනි ග්‍රෑම් 125යි කොකෝ පවුඩර් මේස හැඳි 3ක් 3හමාරක් වගේ ගන්න. අපි මුලින්ම කොකෝ පවුඩර් ටික මෙන්න මේ වගේ දාගෙන කලාගමු. මේ වගේ ටිකක් මෙන්න මෙහෙම හලාගන්න. පේන වැටි ඔය හලාගත්ත චොක්ලට් පවුඩර් එක ඕකට දැන් මම වතුර ටික දාලා මේක හොඳට කලවම් කරගන්න ඕනේ. මොකද මේකේ කැටි ගැහෙන ගතියක් කියනවා. පොඩ්ඩක් කලවම් කරගෙන තමයි අපි මේක හරි ගස්ස ගන්න ඕනේ. අපි දැන් මෙහෙම පොඩ්ඩක් විස්ක් එකකින් මෙන්න මේ වගේ පොඩ්ඩක් කලවම් කරන්න. ඔයගොල්ලන්ට පේන වැටි නැත්තම් මේ කැටි කැටි වගේ තියෙනවා. මේක අපි හොඳට දිය කරගෙන තමයි ඉතුරු ටික කරගන්න ඕනේ. මේ වගේ හොඳට කලවම් කරගන්න. මෙන්න මේ වගේ දිය වුණාට පස්සේ අපේ සීනි ටික මේකට එකතු කරලිවලා මේකත් පොඩ්ඩක් හොඳට කලවම් කරගෙන අපි ලිපේ තියලා ඉතුරු ටික හරි ගැස්සගමු. මම දැන් මේක ලිපේ තියලා තියෙන්නේ මේක මද ගින්නේ ගොඩාක් ගින්දර දාන්න එපා. සාමාන්‍ය මද ගින්නේ මේක පොඩ්ඩක් උකු වෙනකල් හොඳට කලවම් කරගන්න. ඕගොල්ලන්ට දැන් පේනවා ඇති මේක හොඳට උතුරගෙන ඉන්නේ. ඒ මදි මේක උකු වෙනකල් හොඳට කලවම් කරන්න ඕනේ. මම ඔයගොල්ලන්ට ඊට පස්සේ පෙන්නන්නම් මේකේ හරි ගානට පද මෙනකොට කොහොමද කියලා. ඔයාලට දැන් බලාගන්න පුළුවන් අපේ චොක්ලට් සිරප් එක උකු වේගෙන එනවා. මේක අපි තව පොඩි වෙලාවක් තියලා ඉවර වෙලා දිපෙන් බාගන්න ඕනේ. මෙන්න මේ ප්‍රමාණය උගන්න පේන වැඩි දැන් හොඳටම උකු වෙලා තියෙන්නේ. මෙන්න මේ වගේ ඔබලන්ට පේනවා ඇති මෙන්න මේ වගේ තියෙනකොට ලිපෙන් බාගන්න. මේක නිවෙනකොට තවත් උකු වෙනවා. දැන් මම මේක ලිපෙන් බාගන්නවා. මේ තියෙන අපි ලිපෙන් බාගත්ත අපේ චොක්ලට් සිරප් එක අපි මේක පොඩ්ඩක් නිවෙනකල් තියලා තියමු. අපි අපේ චොක්ලට් සිරප් එක භාජනයකට දාගමු. නිවිලා තියෙන්නේ මෙන්න මේ වගේ. ඔගලන්ට පේනවා ඇති ඔන්න ওই වගේ උකුවට ඔගොල්ලෝ හදාගත්තාම තියෙනවා. ඉතාම කෙටි කාලෙකින් හදාගන්න පුළුවන් විනාඩි 8ක් 10ක් වගේ. මේ තියෙන්නේ අපි අද හදාගත්ත අපේ චොක්ලට් සිරප් එක. ඇත්තටම මේක ගොඩක් වටිනවා. මොකද අපිට ඩෙසර්ට් වර්ග මිල්ක් ෂේක් හදනකොට එහෙම මේ චොක්ලට් සිරප් එක ඕන වෙනවා. ඒක හින්දා මේක හදලා තියාගන්න එක ඇත්තටම ලේසි. අපිට ඒ අවස්ථාවේ හදා දින්න ඕන නෑනේ. මේක හදලා තියාගත්තාම පහසුයි අපිට ඒ දේවල් කරගන්න. ඉතින් මේක හදලා තියාගන්න ඉතාම කෙටි කාලෙකින් හදාගන්න පුළුවන්. මේ වගේ ඔයාලත් මේ වගේ මේක හදලා බෝතලයකට දාලා සීතකරණේ තියාගන්න ඕන කාලයක් මේක තියාගන්න පුළුවන්. කිසිම දෙයක් වෙන්නේ නැහැ. මම හිතනවා ඕගොල්ලන්ට දැන් චොක්ලට් සිරප් හදාගන්න පුළුවන් කියලා ලේසියෙන්. මොකද ඕන ඩෙසර්ට් එකකට දාගන්න ඉක්මනින් හදාගන්න පුළුවන්. ඉතාම කෙටි කාලයක් යන්නේ විනාඩි 7ක් 8ක් වැනි කෙටි කාලෙකින් මේක හදලා තියාගන්න පුළුවන් ඕගොල්ලන්ට. සීතකන්නේ තියාගන්න පුළුවන් කිසිම දෙයක් වෙන්නේ නැහැ. හදිසි ඕන වෙලාවක මේ අවස්ථාවට ගන්න. ඉතින් ඔයාලත් හදලා බලන්න. මොනා හරි ගැටලුවක් ආවොත් කමෙන්ට් එකකින් දාන්න. මතක තියා channel එක subscribe කරන්න. notification bell එක on කරලා තියාගන්න. මේ වගේම අලුත් video එකකින් හමු වෙන බලාපොරොත්තුෙන් සමු ගන්නවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.